කාගේ ප්‍රියතම මෙලිබන් බිස්කට් දැන් 130ක් සීනි අඩුවෙන් රස දන්න කාටද හරි දුන්හිඳ බදුල්ල මාර්ගයේ අඹගස් හන්දිය ප්‍රදේශයේදී ඊයේ සිදු වූ බස් රථ අනතුරින් කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ සිසුවියන් දෙදෙනෙකු මියගොස් තවත් සිසුන් 40 දෙනෙකු තුවාල ලැබුවා. ඔවුන් බදුල්ල මහ රෝහලේ තවදුරටත් ප්‍රතිකාර ලැබමින් සිටිනවා. එම සිසුන්ගේ තත්ත්වය යහපත් අතට හැරමින් පවතින බව රෝහලේ හදිසි ප්‍රතිකාර ඒකකයේ ජ්‍යෙෂ්ඨ වෛද්‍ය පාලිත රාජපක්ෂ මහතා ප්‍රකාශ කළා. ඊයේ දින ඇතුළතදී දලිසත්කාරකවල රෝගීන් 10 දෙනෙක් පමණ ඇතුළත් කරා. එම රෝගීන්ගෙන් වැඩි පිරිසක් මේ වෙන විට සුව ලැබමින් සිටිනවා. ඉතින් අපි හිතන්නේ මේ කිසිම රෝගී මාරු කරේ මේ අවස්ථාවයක් නැහැ. ඒක සමහර අවශ්‍ය ජීවිත අවධානම ගැනීමක් අපිට මේ රෝගීන් ටික සනීප කරලා සාමාන්‍ය විදිහට ගෙවලට යවන්න හැකියාව ලැබේවි. මේ අතර නානු ඔය රදැල්ල මාර්ගයේ සම්මසෙට්වත්ත ප්‍රදේශයේදී ඊයේ රාත්‍රී සිදු වූ යනතුරකින් පුද්ගල කුමිය ගොස් තවත් 20 දෙනෙකු තුවාල ලැබුවා. ලොරි රථයක් මෝටර රථයක ගැටි ඉදිරිපසින් පැමිණි වෑන් රථයකද ගැටි තිබුණා. අනතුරින් මිය ගොස් ඇත්තේ වෑන් රථයේ සිටි පුද්ගලෙයි. ඊයේ දිනේ සිදු වූ මෙම රියනතුරු දෙකෙන් පමණක් 62 දෙනෙකු තුවාල ලබා තිබෙනවා. මේ කාල සීමාව තුළ දිවයින පුරා පවතින කාලගුණ තත්ත්වය වැසිබර තත්ත්වයක් නිසා විටින් විට ප්‍රදේශවලට සාමාන්‍යයෙන් වර්ෂාව පතිත වෙනවා. මේ නිසා මාර්ගවල ලිස්සන සුළු ස්වභාවයන් තියෙනවා. විශේෂයෙන්ම උඩරට ප්‍රදේශයේදී වංගු සහිත ප්‍රදේශවල වාහන ධාවනය කිරීමේදී අවධානයෙන් ධාවනය කළ යුතු වෙනවා. සමහර වෙලාවට ඒ ප්‍රදේශවල බුරුල්ලු පස් තියෙනට පුළුවන්. ඒ වයින් සමහර වෙලාවට අපි හිතන්නේ නැති බර වාහන කඳු ප්‍රදේශවලදී සමහර වෙලාවට ප්‍රපාතවලට උනත් පෙරලෙන්නට අවස්ථාව තියෙනවා. පසුගිය වසරේ අපට එවැනි අත්දැකීම් තියෙනවා. විශාල සංඛ්‍යාවක් ඒ හරහා මිය ගිහිල්ලා තියෙනවා. සාරිය දුරම මේ සෑම කාරණයක් පිළිබඳව අවධානය යොමු කළ යුතු වෙනවා.